ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාටම උසස් පෙළ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමේ YouTube channel එකට මගේ අතේ දැන් තියෙන්නේ උසස් පෙළ භූගෝල විද්‍යාව නාගරීකරණය කියන පාඩමට අදාළව නාගරීකරණය කියන පාඩම සම්පූර්ණයෙන්ම ආවරණය වන පරිදි හදපු අනුමාන ප්‍රශ්න 50කින් සමන්විත ප්‍රශ්න පත්‍රයක් මුලින්ම කියන්න ඕන ඔයාලට මේ ප්‍රශ්න පත්‍රයට නිවැරදිව පිළිතුරු ලබා ගන්න පුළුවන් වෙනවා කියන්නේ ඒ වගේම මේ ප්‍රශ්න පත්‍රය අධ්‍යයනය කරලා මේ ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු සොයා ගැනීම කියලා කියන්නේ මේ ඔයාලට මේ පාඩම ආශ්‍රයෙන් උසස් පෙළ භූගෝල විද්‍යාව නාගරීකරණය කියන පාඩම ආශ්‍රයෙන් උසස් පෙළ විභාගයට එන ඕනෑම ප්‍රශ්නයකට පිළිතුරු ලියා ගන්න පුළුවන් කියන එකත් මතක් කරනවා. හරි. අපි වැඩි වෙලා ගන්න නැතුව අපි ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරමු. පළවෙනි ප්‍රශ්නය නාගරීකරණය ලෙස හඳුන්වනු ලබන්නේ මුළු ජන සංඛ්‍යාවේ නාගරික ජනගහනය, නාගරික ජන සංඛ්‍යාව මුළු ජන සංඛ්‍යාවේ ප්‍රතිශතයක් ලෙස, මුළු නගර සංඛ්‍යාවේ සමස්ත ජනගහන ප්‍රමාණය, මුළු ජන සංඛ්‍යාව හා ග්‍රාමීය ප්‍රදේශ සංඛ්‍යාව, මුළු ජන සංඛ්‍යාව හා නාගරික ප්‍රදේශ සංඛ්‍යාව. අපි දන්නවා මෙතනින් වඩාත්ම නාගරීකරණය ලෙස හඳුන්වහම වඩාත්ම ගැලපෙන්නේ දෙවනි පිළිතුර. ඒ කියන්නේ නාගරික ජන සංඛ්‍යාව මුළු ජන සංඛ්‍යාවේ ප්‍රතිශතයක් විදිහට දැක්වීම තමයි අපි නාගරීකරණය ලෙස හඳුන්වන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නයට පිළිතුර දෙක. දෙවනි ප්‍රශ්නය නාගරීකරණ මට්ටම් ඉහළ යාම කෙරෙහි බලපාන ලද සාධක වන්නේ උපත් අනුපාතය හා මරණ අනුපාතය, ලදරු අනුපාතය හා යැපුම් අනුපාතය, ස්වභාවික වර්ධනය හා ජන සංක්‍රමණ හා විපත් සංඛ්‍යාව, සාපල්්‍යතාව හා උපත් අනුපාතය. අපි දන්නවා නාගරීකරණ මට්ටම් ඉහළ යන්න බලපාන සාධක විදිහට ස්වභාවික වර්ධනය හා ජන සංක්‍රමණ කියන එක ගන්න පුළුවන්. නිවැරදි පිළිතුර තුන. තුන්වෙනි ප්‍රශ්නය කලාප අනුව ලෝකයේ නාගරීකරණ ප්‍රතිශතය අඩු කලාපයේ ඕෂිනියාව. නිවැරදි පිළිතුර එක. හතරවෙනි ප්‍රශ්නය කලාප අනුව වැඩිම නාගරික මට්ටම පිළිවෙලින් දැක්වෙන්නේ අප්‍රිකාව, ආසියාව, උතුරු ඇමරිකාව, ඕෂිනියාව, ආසියාව, අප්‍රිකාව, යුරෝපය, උතුරු ඇමරිකාව, ආසියාව, යුරෝපය, ලැතින් ඇමරිකාව, අප්‍රිකාව, ඇමරිකාව, යුරෝපය, ඕෂිනියාව, උතුරු ඇමරිකාව, ලැතින් ඇමරිකාව, යුරෝපය, ඕෂිනියාව. නිවැරදි පිළිතුර පහ. පස්වෙනි ප්‍රශ්නය අප්‍රිකාව මහද්වීපය තුළ අඩුම නාගරික මට්ටමක් දැකගත හැකි රටවල් තමයි බුරුන්ඩි හා මලාවි කියන්නේ. නිවැරදි පිළිතුර එක. හයවෙනි ප්‍රශ්නය එක්සත් ජාතීන්ගේ ජනාවාස කේන්ද්‍රයෙහි 2008 වාර්තාවට අනුව 2025 වන විට දැවැන්ත නගර ධූරාවලියෙහි පළමුවෙනි, දෙවැනි හා තුන්වැනි තාරාවන් කරා එළඹෙතැයි ප්‍රක්ෂේපණය කර ඇති දැවැන්ත නගර තුන ටෝකියෝ, මුම්බයි, මෙක්සිකෝ සිටි, මෙක්සිකෝ සිටි, නිව්යෝක් ඉතාලිය, ටෝකියෝ, මුම්බයි, ඩැකා, ටෝකියෝ, මුම්බයි, දිල්ලිය, ඩැකා, මෙක්සිකෝ සිටි, ටෝකියෝ. අපි දන්නවා මේ ඒ වාර්තා අනුව දැවැන්ත ධූරාවලිවල පළමු, දෙවැනි, තුන්වැනි ස්ථාන ලබා ගන්නේ ටෝකියෝ, මුම්බයි, දිල්ලිය කියන එක. නිවැරදි පිළිතුර හතර. හත්වෙනි ප්‍රශ්නය ලෝකයේ මුල්ම නගර දෙක තමයි නිව්යෝක්, ටෝකියෝ කියන්නේ. නිවැරදි පිළිතුර තුන. අටවෙනි ප්‍රශ්නය 2010 වර්ෂයේ ලෝකයේ නාගරීකරණ සමුළුව පවත්වන ලද්දේ අපි දන්නවා ටෝකියෝ නුවර. නිවැරදි පිළිතුර දෙක. නවවෙනි ප්‍රශ්නය ඇමරිකා එක්සත් ජනපදයේ ඩිප්ස් නගරයාය විහිදී ඇත්තේ චිකාගෝ සිට පිට්ස්බර්ග් දක්වා. නිවැරදි පිළිතුර හතර. දහවෙනි ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ ප්‍රථමතා නගරයක් ලෙස හඳුන්වනවා අපි කොළඹ නගරය. නිවැරදි පිළිතුර එක. 11වෙනි ප්‍රශ්නය ලෝකයේ 2025 වසර වන විට නාගරීකරණය අධිකම කලාප දෙක වෙන්නේ උතුරු ඇමරිකාව හා ලතින් ඇමරිකාව කියන එක. නිවැරදි පිළිතුර තුන. 12වෙනි ප්‍රශ්නය නාගරික ජන සංඛ්‍යාව 90%ට වැඩි රටවල් නිවැරදිව දැක්වෙන පිළිතුර ඇමරිකා එක්සත් ජනපදයේ එක්සත් රාජධානිය ආජෙන්ටිනාව, ඇමරිකා එක්සත් ජනපදයේ ආජෙන්ටිනාව කුවේට්, ජපානය කුවේට් එක්සත් රාජධානිය, එක්සත් රාජධානිය කුවේට් ආජෙන්ටිනාව, කුවේට්, යෙමනි, සිංගප්පූරුව. මේ අතරින් නාගරික ජන සංඛ්‍යාව 90%ට වැඩි රටවල් වෙන්නේ එක්සත් රාජධානිය කුවේට් හා ආජෙන්ටිනාව කියන එක. නිවැරදි පිළිතුර හතර. 13වෙනි ප්‍රශ්නය දැවැන්ත නගරවල ජනසංඛ්‍යා ප්‍රමාණය දැක්වෙන්නේ මෙතන. නිවැරදි පිළිතුර හතර. හතරවෙනි පිළිතුර 14වෙනි ප්‍රශ්නය නාගරික ජනසංඛ්‍යාව ප්‍රතිශතය ඉහළම රටවල් කාණ්ඩය.
ඇතුළත් වෙන්නේ සිංගප්පූරුව, බ්‍රසීලය, එක්සත් රාජධානිය, ඊජිප්තුව කියන නිවැරදි පිළිතුර දෙක. 15 වෙනි ප්‍රශ්නය, ලෝකයේ වැඩිම නාගරික ප්‍රතිශතයක් ඇති කලාපය තමයි උතුරු ඇමරිකාව. නිවැරදි පිළිතුර දෙක. 16 වෙනි ප්‍රශ්නය, දකුණු ආසියාවේ නාගරීකරණය ඉහළම රටවල් දෙක පිළිබඳව දැක්වෙන්නේ මෙතන පකිස්තානය හා ඉන්දියාව කියන එක. නිවැරදි පිළිතුර දෙක. 17 වෙනි ප්‍රශ්නය, පුරවර ප්‍රදේශයක දක්නට ලැබෙන ප්‍රධාන ලක්ෂණ තුනක්. නිවැරදිව දැක්වෙනවා ආරට පේනවා මෙතන. 4 වෙනි පිළිතුරේ, මහා නගරයේ උපනගරය හා ගැම්මි රික ජනාවාස කියන එක. නිවැරදි පිළිතුර 4. 18 වෙනි ප්‍රශ්නය, ලෝකයේ නාගරික ප්‍රතිශතය අධිකතම රට තමයි සිංගප්පූරුව. නිවැරදි පිළිතුර 1. 19 වෙනි ප්‍රශ්නය, වසර 2007 දී ලෝකයේ වැඩිම ජනසංඛ්‍යාවක් ජීවත් වූ ප්‍රමුඛතම නාගරික ආකීර්ණ 4 තමයි ටෝකියෝ, නිව්යෝක්, මෙක්සිකෝ සිටි හා බ්‍රවනෝස් අයර්ස් කියන්නේ. නිවැරදි පිළිතුර 5. 20 වෙනි ප්‍රශ්නය, 2015 සංඛ්‍යා ලේඛන අනුව ශ්‍රී ලංකාවේ නාගරීකරණ මට්ටම ලෙස හඳුන්වන්නේ 18.3. නිවැරදි පිළිතුර 2 වෙනි පිළිතුර. 21 වෙනි ප්‍රශ්නය, නාගරික මධ්‍යස්ථාන දූරාවලිය ආරෝහණ ක්‍රමයට නිවැරදිව දැක්වෙන පිළිතුර නිවැරදිව දක්වලා තියෙන්නේ 5 වෙනි පිළිතුරේ. නගරය, විශාල නගරය, නාගරික සාමූහිතය, නගරයාය කියන එක. 22 වෙනි ප්‍රශ්නය, 2012 පවත්වන ලද ජනහා නිවාස සංගණනයට අනුව ශ්‍රී ලංකාවේ පවතින නාගරික ප්‍රදේශ සංඛ්‍යාව 64. නිවැරදි පිළිතුර 1. 23 වෙනි ප්‍රශ්නය, ශ්‍රී ලංකාවේ මහනගර සභාවලට අයත් වන නගර කාණ්ඩය. මෙතන දීලා තියෙන පිළිතුරු වලින් ගන්න පුළුවන් අපට කොළඹ, කඩුවෙල, දෙහිවල, ගල්කිස්ස, මොරටුව කියන එක. නිවැරදි පිළිතුරු 3. 24 වෙනි ප්‍රශ්නය, ශ්‍රී ලංකාවේ අඩුම නාගරික මට්ටමත් දැකගත හැකි දිස්ත්‍රික්ක තමයි මන්නාරම, හම්බන්තොට, වවුනියාව, නුවරඑළිය කියන්නේ. නිවැරදි පිළිතුර 2. ශ්‍රී ලංකාවේ අඩුම ජනගහනයක් වාර්තා වන දිස්ත්‍රික්කය තමයි ශ්‍රී ලංකාවේ අඩුම ජනගහනයක් වාර්තා වන දිස්ත්‍රික්කය 3. නිවැරදි පිළිතුර 3 වෙනි පිළිතුර. ඊළඟට 26 වෙනි ප්‍රශ්නය, ශ්‍රී ලංකාවේ නාගරික ජනසංඛ්‍යාව වැඩිම හා අඩුම දිස්ත්‍රික්ක දෙක පිළිවෙලින් දැක්වෙන නිවැරදි පිළිතුර අහලා තියෙන්නේ. උත්තර දීලා තියෙනවා කොළඹ, හම්බන්තොට, කොළඹ, කෑගල්ල, ගම්පහ, හම්බන්තොට, කොළඹ සහ නුවරඑළිය, මහනුවර සහ කෑගල්ල කියලා. නිවැරදි පිළිතුර 2. කොළඹ හා කෑගල්ල. ශ්‍රී ලංකාවේ නාගරික මට්ටම 15 අගයක් දැක්වීමට ප්‍රධාන වශයෙන් හේතු වී ඇත්තේ ජනගණත්වය පමණක් නිර්ණායකයක් ලෙස භාවිත කිරීම, පරිපාලන බෙදීම් පමණක් නිර්ණායක ලෙස භාවිත කිරීම, ජනසංඛ්‍යාවේ විශාලත්වය පමණක් නිර්ණායක ලෙස භාවිත කිරීම, ආර්ථික කටයුතු වල ස්වභාවය පමණක් නිර්ණායකයක් වීම, කාර්මිකංශයේ නියුක්ත ග්‍රාම සංඛ්‍යාවේ ප්‍රතිශතය පමණක් නිර්ණායකයක් ලෙස භාවිත කිරීම. මෙතන ශ්‍රී ලංකාවේ නාගරික මට්ටම 15 අගයක් දැක්වීමට බලපාපු ප්‍රධාන හේතුව තමයි පරිපාලන බෙදීම් පමණක් නිර්ණායකයක් ලෙස භාවිත කිරීම කියන එක. නිවැරදි පිළිතුර 2. 28. නාගරීකරණය වූ රටවල් ආශ්‍රිත දැකගත හැකි ගැටලු දෙකක් නොවන්නේ මේක. නිවැරදි පිළිතුර වෙන්නේ 3. ජනගහනය වැඩිවීම හා රැකියා අවස්ථා හිමිවීම කියන එක. නිවැරදි පිළිතුර 3. 29. ශ්‍රී ලංකාව ලෝකයේ අඩුම නාගරීකරණ මට්ටමක් පෙන්නුම් කරන රටවල් අතුරින් කීවෙනි ස්ථානය දහනවා? 7 වෙනි ස්ථානය. නිවැරදි පිළිතුර 4. 30 වෙනි ප්‍රශ්නයේ, ශ්‍රී ලංකාවේ නාගරික මට්ටම ඉහළම තැන බස්නාහිර පළාතට හිමිවන අතර නාගරික මට්ටම් අනුව 2 වෙනි තැන හිමිවන්නේ උතුරු නැගෙනහිර පළාතට. උත්තරය 1. ඊළඟ ප්‍රශ්නය, ශ්‍රී ලංකාවේ නාගරීකරණය ආශ්‍රිතව පවතින ගැටලු වන්නේ. මෙතන දීලා තියෙන උත්තර වලින් ගැත්තට පස්සේ ගැටලු වෙන්නේ පැල්පත් මුඩුක්කු බිහිවීම හා ජල දූෂණය කියන එක. උත්තරය 4. 32. බස්නාහිර පළාත් මහා නාගරික කලාප සංවර්ධන වැඩසටහනට අනුව නිවාස 10 ලක්ෂය වැඩසටහන ක්‍රියාත්මක කරේ 1984 1986 කාලේ. උත්තරය 5. ශ්‍රී ලංකාවේ නාගරීකරණය ආශ්‍රිත ගැටලු විසඳීමට ගෙන ඇති පියවරක් තමයි ගණ අපද්‍රව්‍ය කළමනාකරණය කිරීම. උත්තරය 3. 34. ශ්‍රී ලංකාවේ 1971 වාර්තාවලට අනුව නාගරික මට්ටම
වන්නේ 122.4යි. උත්තරේ 1. 35 ශ්‍රී ලංකාවේ නාගරික මට්ටම අනුව නාගරික ඇදගැනීමේ සාධක යටතට අයත් වන කරුණක් තමයි යටිතල පහසුකම් සංවර්ධනය. පිළිතුර 2. 1987 ප්‍රාදේශීය සභා පනතට අනුව ශ්‍රී ලංකාවේ නගර වශයෙන් සලකනු ලැබුවේ මහනගර සභා නගර සභා මගින් පාලනය කරන ජනාවාස. පිළිතුර 4. ශ්‍රී ලංකාවේ වැඩිම නාගරීකරණ මට්ටමක් වාර්තා වූයේ කිනම් වර්ෂයේ දහනවා? 1971. 1. 38 ශ්‍රී ලංකාවේ නගරවල මෑත කාලීන ප්‍රවණතා වශයෙන් සලකනවා නාගරීකරණය හෙමින් සිදුවීම කියන එක. උත්තරය 2. 2050 වන විට ලෝකයේ අඩුම නාගරීකරණයක් පවතින රටක් වශයෙන් සැලකෙනවා ඇමරිකා එක්සත් ජනපදයේ වර්ජින් දූපත්. උත්තරය 3. ශ්‍රී ලංකාව තුළ නාගරීකරණය අඩුවීමට හේතු වන්නේ නගරය හා ගම අතර වැඩි වෙනසක් නොමැතිවීම. 1. පිළිතුර 1. 41 ප්‍රශ්නය නාගරීකරණය මැනීම සඳහා භාවිත කරනවා මුළු ජන සංඛ්‍යාව. උත්තරය 1. නගරයක් යන්න හඳුනා ගැනීමේදී යොදාගනු ලබන නිර්ණායක කාණ්ඩය තමයි ඝනත්වය මුළු ජන සංඛ්‍යාව හා උපත්. පිළිතුර 3. 43 ප්‍රශ්නය 1970 වර්ෂයේ සංගණනයට අනුව වැඩිම නාගරික ප්‍රතිශතයක් වාර්තා වනුයේ උතුරු ඇමරිකාව තුළයි. ඒ ප්‍රමාණය 70.0 කියලා ගන්නවා. 44. ලෝකයේ නාගරීකරණ මට්ටමට අනුව ආසියා කලාපයේ 2050 වන විට නාගරීකරණ මට්ටම විදියට අරගෙන තියෙන්නේ 70.1. උත්තරය 1. 45. ලෝකයේ නාගරීකරණ කලාපයකට නිදසුනක් තමයි ඇමරිකා එක්සත් ජනපදයේ පංච මහා විලාශිත ප්‍රදේශය. පිළිතුර 4. 46. ප්‍රශ්නය ලෝකයේ පරිපාලන සීමා පමණක් යොදා ගනිමින් නාගරික ප්‍රදේශ හඳුනා ගන්නා රටක් වශයෙන් සැලකෙනවා රුසියාව. පිළිතුර 2. ශ්‍රී ලංකාවේ පවතින මහනගර සභා නගර සභා ගණන තමයි 20 හා 40 කියන්නේ. උත්තරය 5. 48. නාගරීකරණය තුළ දැකගත නොහැකි පාරිසරික සෞඛ්‍ය ගැටලුවක් නොවන්නේ නාගරීකරණ ප්‍රතිශතය පහළ වැටීම. පිළිතුර 5. 49. ප්‍රශ්නය නාගරීකරණ ජනගහනය ප්‍රතිශතය වැඩි වශයෙන් දැකගත හැකි වන්නේ සංවර්ධිත කලාපය තුළ. නිවැරදි පිළිතුර 3. 50. ප්‍රශ්නය එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් නාගරීකරණය පිළිබඳ නිර්ණායක ඉදිරිපත් කර වර්ෂය තමයි 1971 කියන්නේ. නිවැරදි පිළිතුර 1.